මේ විදිහෙන් අපි බලමු කොහොමද අපේ graduated filter එකෙන් වැඩ කරන්න කියලා. graduated filter එක කියන්නේ මේ මෙතන තියෙන මේ red eye correction එකට දකුණු පැත්තෙන් තියෙන tool එක. මෙතෙන්ට අපි ක්ලික් කරපුවාම මෙහෙම එනවා එක ඒකේ panel එක. කියන්නේ graduated filter එකට අදාළ panel එක. මෙතන මෙන්න මෙහෙම ක්ලික් කරපුවාම එනවා කලින් අපි සිලෙක්ට් කරලා නෙමෙයි තිබ්බේ දැන් තමයි ඔය විදිහට සිලෙක්ට් කරගත්තා. හරි. ඊළඟට අපිට සරල වැඩක් කරන්න තියෙන්නේ ඇත්තටම මේකෙදි ඇත්තටම වෙන්නේ මෙන්න මේ වගේ දෙයක්. දැන් මේක graduate field එක සිලෙක්ට් කරපුවාම අපේ කියන්නේ cursor එක මෙන්න මේ විදිහට වෙනස් වෙනවා. මේකෙන් අපිට පුළුවන් මෙන්න මෙහෙම ඉරි තුනක් ඔන්න ඔය වගේ හදා ගන්න. ඒ කියන්නේ ඉරි තුනක් කියන්නේ මේක ඇත්තටම දැන් මම මෙතන දැන් මේ රතු පාටට පේනුනේ. මේ රතු පාටට පේන්නේ වෙන මේ හේතුවක් නිසා නෙවෙයි. මම මෙන්න මෙතන අපි සලකා බලන දැන් අපි මේකෙදි වෙන්නේ මෙහෙම කියන්නකෝ. මේ රතු පාට ඒරියා එකේ කරන color adjustments ඒ කියන්නේ edits ඒ කියන්නේ මේක edit කරන හැම දෙයක්ම වෙනස් වීමකට ලක් වෙන්නේ මේ රතු පාටට වැටලා තියෙන ඒරියා එකේ විතරයි. මෙන්න මේ පැත්තේ තියෙන ඒවා මොකුත් edit වීමක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මෙතන මේ පැනල් එකේ එක්ස්පෝෂර් එක වැඩි කරා කියන්නකො. එතකොට එක්ස්පෝෂර් එක වැඩි කරපුවාම මේ රතු පාටට වැටෙන ඒරියා එකේ විතරයි මේක හැදෙන්නේ. දැන් මේක අපිට පුළුවන් මේ විදිහට අඩු වැඩි කරගන්න පුළුවන්. මේ විදිහට drag කරලා ක්ලික් කරලා drag කරලා. ඊට පස්සේ මේක කරකවන්න පුළුවන්. ඒ කියන්නේ මේක rotate කරන්න පුළුවන් අපිට අවශ්‍ය පැත්තට එන්න. දැන් හිතන්නකෝ දැන් අපිට දැන් මේ ඕනේ මේකේ අහස හරිය edit කරගන්න කියලා. එතකොට අපිට පුළුවන් මේක මෙන්න මේ විදිහට කරකවලා ඒ කියන්නේ මේක rotate කරලා අපිට අවශ්‍ය දැන් මෙතන ඊට පස්සේ CGI රේඛාවට ලං කරන්න පුළුවන් ඔන්න. එහෙම නැත්නම් මෙතෙන්ම CGI රේඛාවටම ගන්නත් පුළුවන්. ඔන්න ඔය විදිහට. හරිද? දැන් ඒතර මේ රතු පාට වෙලා තියෙනයි කියලා බැලුවොත් එහෙම මෙන්න මෙතන දාලා තියෙනවා මේ show selected mask overlay. මෙන්න මේකට ටික් එක අයින් කරොත් ඔයා කට්ටියට ඒක නැති වෙලා යනවා. ඊට පස්සේ මේක ටික් කරවුවොත් අපිට පේනවා මේ edit වෙන area එක. මේක ගොඩක් කලාවට brush tools වල ඊට පස්සේ මෙතන මේ radial field කියන්නේ මේ හැම ගොඩක් brushes වලින්ම අපිට බලා ගන්න පුළුවන්. දැන් මෙතන මේ තියෙනවනේ radial filter එකෙත් මේක තන්දරේ කරගන්න පුළුවන්. ඒක වගේ දැන් මෙතන අර කියන්නේ අපි edit කරන area එක තමයි මේ අපිට මේ mask overlay එකෙන් පෙන්නන්නේ. හරි අපි දැන් මේක අයින් කරගමු. දැන් අපි බලමු graduated filter එකේ සරලව තියෙනවනේ මෙතන මේ adjustment panel එකේ තියෙනවනේ graduate filter එකට අදාළව කීපයක්ම options එනවා. මේවා අපිට වෙනස් කරලා දැන් අපි මේ කලින් වීඩියෝ එකකත් මේ වගේ සරල කතාවක් අපි කතා කරා. ඒ කියන්නේ අපි අතර මේ basic panel එකේ තියෙන adjustments මොනවද කියලා exposure contrast ඒ දේවල්ම තමයි මෙතනත් වෙනස් කිරීමක් කරන්න පුළුවන්. දැන් හිතන්න අපිට ඕනේ මෙතන මේ අහසේ හරිය විතරක් අපිට අඩු කරගන්න. දැන් අපිට පුළුවන් මේ දේ brush එකකින් ඔක්කොම select කරලත් කරන්න පුළුවන්. ඊට වඩා දැන් මේක ඇත්තටම ලේසින් එක area එකක්ම අපි සලකලා කරද්දී ඊළඟට මේ හරිය blend වෙන ගතියකුත් පෙන්වනවා හැබැයි. කියන්නේ දැන් අපිට බලවුවොත් මේක මේ ගන්නට උන් තියලා මේක අපි මෙන්න මෙහෙම කරවුවොත් දැන් මෙතන තියෙන අර colors blend වෙන ගතිය වැඩි වෙනවා මේ මේක ගොඩක් කොහොම මෙහෙම කියන්නේ මෙහාට කරවුවොත් ඒ කියන්නේ මේ ටිකේ අර මේ සලකා බලන ඒරියා එකටම පොඩි කියන්නේ අපි edit කරන දේ ඒ කියන්නේ අපි edit කරන්න මෙතන වෙනස් කරන දේවල් මෙතෙන්ද මේ බලපෑමක් සිද්ධ වෙනවා. ඒක නිසා අපිට කිසි ප්‍රමාණයකට මේක අඩුවෙන් තියාගන්නත් පුළුවන්. එතකොට ඔකට හොඳට පේනවනේ දැන් මේක එක්කද අර color blend වෙන ගතිය, ඒ කියන්නේ මේක වෙනස් වෙලා colors blend වෙන ගතිය වැඩි වෙනවා මේක. හරි. එතකොට මෙතන අපිට මේ ඕන දෙයක් අපිට වෙනස් කරන්න පුළුවන්. වෙනස් කරද්දී අදාළ සලකා බලන්න මේ ඉරෙන් උඩ තියෙන ඒවට තමයි ගොඩක්ම අපි මෙතන edit එක සිද්ධ වෙන්නේ ෆොටෝ එකේ මේ ඒරියා එකට තමයි. එතකොට මේවයි තියෙන shadows වෙනස් කරන්න පුළුවන්. එතකොට white එක වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ black කියන්නේ exposure එක අත්‍තරම අඩුවෙන් තියෙන. ඒ කියන්නේ exposure එක 0 තියෙන ෆොටෝ එකේ areas තමයි සලකන්නේ. එතකොට ඒවට අදාළව වෙනස් වීම කරන්න පුළුවන් texture එකට, ඊට පස්සේ clarity එකට, ඊට පස්සේ dehaze කරද්දී මෙතන dehaze වෙද්දී දැන් මෙතන මේ haze එක විදිහට අපිට වදින්න පුළුවන්. මෙන්න මේ අපිට color එක මෙතන තියෙනවනේ මේ color එක දැන් සුදු haze එක සුදු පාටම කියලා එකක් නෑ. දැන් මෙතෙන්දී නම් බලන්න දැන් මේ color මේ dehaze කරද්දී මේ color එක වෙනස් වෙනවා. ඔන්න ඔය වගේ වැඩක් වෙන්න පුළුවන්. හරිද? එතකොට ඒ කියන්නේ අර මෙතන මේ colors මෙතන දැන් මේ ඉරේ color එකක් මෙතන මේ වැඩිලා තියෙනවනේ. මේ හරිය highlight වෙලා තියෙනවනේ මේ ඉරේ තැඹිලි පාට එන්නේ ඒක තමයි මෙතෙන්දී එතකොට dehaze වෙනවා කියලා දැන් මෙතෙන්දී නම් සිද්ධ වෙන්නේ.
ඊළඟට මෙතන saturation එක වැඩි කරන්න පුළුවන්. ඊට පස්සේ sharpness එක, noise එක, ඒ වගේ ගොඩක් දේවල් මෙන්න මෙතන වෙනස් කිරීමක් කරන්න පුළුවන්. ඊළඟ දේ තමයි දැන් අපිට සාමාන්‍යයෙන් මෙතන අපිට දීලා තියෙනවා මේ graduated filter එකත් එක්කම use කරන්න පුළුවන් brush එකක්. ඒ කියන්නේ මෙතන මේ adjustment brush එක නෙවෙයි. මෙතන මේ තියෙන adjustment brush එක මේ K letter එකට අදාළව, ඒ කියන්නේ shortcut key එක K වෙන adjustment brush එක නෙවෙයි. මෙතන තියෙනවා අපිට brush එක. හරි, එතකොට මේකේ වෙන්නේ දැන් අපි graduated filter එක තියෙනවා. graduated filter එකේ edit කරන දේ දැන් මෙතන මේ වෙනස් කිරීමකට ලක් කරන දේ මෙතන brush එකටත් ඔටෝම adjust වෙනවා. දැන් අපි මෙතන brush එකක් කියලා මෙන්න මේ වගේ දෙයක්. ඒතකොට මේකේ තියෙන අපිට සලකලා බැලුවොත් එහෙම මේ brush එකේ මෙතන feather එක, size එක, flow එක, එතන මේකේ density එක, මේ හැමදේම වෙනස් කරගන්න පුළුවන්. දැන් density එක අඩු කරවුවොත් එක විදිහට. හිතන්න මේ හරියටින් අපි හිතමුකෝ දැන්. එතකොට හැබැයි brush එක select කරා කියලා graduated filter එක වෙනස් වීමකට ලක්ුන්නේ නැහැ. ඒ කියන්නේ graduated filter එක අයින් වුණේවත් ඒක ඊටකට ඒ option එකෙන් වෙන option එකකට ගියා කියලාවත් පෙන්වන්නේ නැහැ. ඒ කියන්නේ මේක graduated filter එකටම අදාළ brush එක. එතකොට අපි දැන් මේ හරියට මෙන්න මෙහෙම වෙනස් කරවුවොත් දැන් පේනවා ඇති මේ graduated filter එකේ තියෙන edit එකට, ඒ කියන්නේ අපි මේ adjustment panel එකේ කරපු වෙනස් වීම තමයි මේ brush එකටත් වැදෙන්නේ. ඒ වගේ දෙයක් තමයි ඇත්තටම වෙන්නේ. එතකොට අපිට පුළුවන් මේ select කරන මේකේ අපිට feather එක අඩු වැඩි කරගන්න පුළුවන්. හරි, feather එක අඩු කරන්නත් පුළුවන්, වැඩි කරන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට මේ ඊළඟට flow එක බලමු. feather එක අඩුම කරලා ඔන්න නිකන් ඒකේ තියෙන අර brush එකේ hardness ගතිය ගොඩක් වැඩි. එහෙම නැත්නම් අපි බලමු feather එක උඩරිම කරලා දැක්කත් ඒක hard නෑ brush එක. ඒක soft brush එක. එතකොට flow එක බලමු, flow එක අඩු කරගෙන පේන්නේ නැති තරම්. එතකොට flow එක මධ්‍යස්ථව තියලා බලමු. දැන් පේනවද? දෙතුන් පාරක් කරනවා. flow එක සාමාන්‍ය මේ ගානට විතර බලමු. යම් කිසි පොඩි මට්ටමකට. ඒ කියන්නේ ඒක අර අපි capacity එක ගොඩක් අඩු වෙන එක තමයි මෙතන මේ flow එක අඩු වැඩි කිරීමකින් වෙන්නේ. අතනම් දැන් බලන්න පේනවනේ මේක. ඊළඟට density එක අපි වෙනස් කිරීමෙන් කොහොමද කියලා බලමු. අපි මෙතන select කරලා brush එකට select කරලා density එකට ගිහිල්ලා අපි දැන් මේක flow එක full දාමු. දැන් density එක තමයි මේ 100%යි. right. ඊළඟට density එක අපි ගමු 40 ගානකට. එතකොට මේකේ තියෙන brush එකේ තියෙන density එක අඩු වෙනවා. ඒ කියන්නේ ඒකත් අර මේ ඇත්තටම මේ capacity එකයි density එකයි flow එකයි නිකන් ඇත්තටම අපේ නිකන් අර capacity එක වගේ තමයි. ඒ කියන්නේ මේකේ අපි කොච්චර මට්ටමකට මේක කරනවාද කියන එක, ඒ කියන්නේ ඒකේ තියෙන flow එකයි density එකයි කියලා ඔකට කරලම් බලන්න. එතකොට දැන් ඒක මට වචනෙන් කියන්න වට වඩා මට හිතෙන්නේ ඒක කරලා බලපුවම කටියට තේරෙයි. ඒ කියන්නේ ඒක flow, ඒ කියන්නේ density කියන්නේ ඒක ඝනත්වයනේ. මේක ඝනත්වයයි මේක අපි කොච්චර, ඒ කියන්නේ flow එක කොහොමද ඒ කියන්නේ flow එක වැඩි කිරීමෙන් අපිට සාමාන්‍යයෙන් අර මේක, ඒ කියන්නේ අපි ඒකේ capacity එක වගේ දේකුත් වැඩිවීමක් තමයි ඇත්තටම සිද්ධ වෙන්නේ. එතකොට මම හරියටම flow එකේ density එකේ ඒ කියන්නේ definitions දෙක මට එහෙම හරියටම නම් මතක නැහැ. මම මේ දෙක description එකේ දාන්නම් මොකද්ද මේ flow එකයි density එකයි අතර තියෙන වෙනස කියලා. ඒක අපි එහෙම බලාගමු. දැන් මේක ඕනනම් අපිට auto mask දාන්නත් පුළුවන්. මෙතන තියෙන auto mask කියන එක. එතකොට ඒකට අදාළව වැදෙනවා ඒ ටික. එතකොට ඒවා අපි පස්සේ බලමු. එතකොට මේ තමයි brush එක. මෙතන මේ erase කරන්න එකක් කරන්න පුළුවන් ඕනනම්. ඊළඟට AB කියලා එකක් තියෙනවා. හරිද? එතකොට කියන ටග් ගාලා අපිට brush එකේ වෙනස්කම් දෙකක් විතර දාගෙන තියාගන්න පුළුවන්. එතකොට මේ කියන්නේ ටග් ගාලා මේ දෙක අතර වෙනස් වීමක් කරගන්න පුළුවන්. එතකොට මේවා අපි බලමු ඒවා පස්සේ. තව වෙනස් කිරීම් ටීපයක් කරගන්න පුළුවන් මේකේ. එතකොට මේක දැන් එඩිට් කරන්න නම් එතන සරලව මෙතන මතක තියාගන්න ඕනේ කරුණු දෙකයි තියෙන්නේ. එකක් අපේ brush tool එක use කරන්න පුළුවන් graduated filter එකේ. ඊළඟට graduated filter එක කියන්නේ යම්කිසි
ෆොටෝ එකේ ඒරියාස් දෙකකට අපි මේක බෙදා ගන්න පුළුවන්. බෙදාගෙන ඒ ඒරියාස් දෙක වෙන වෙනම එඩිට් කිරීම වෙන වෙනම කියන්නේ අපි එක සලකා බලන එකේ එක කොටසක්. ඒ කියන්නේ එක පැත්තක් අපි එඩිට් කිරීමකට ලක් කරගන්න පුළුවන්. සරලව කතන්දරේ ඒකයි. ඒක තමයි ඇත්තටම මෙතෙන්දි කරගන්න ඕනේ. ඇත්තටම අපි මේවා බලමු මේ දැන් මේ යම්කිසි දල අවබෝධයක් අරගෙන මේ වගේ කරන්න පුළුවන් දල අවබෝධයක් අරගෙන මේවෙන් මොනවද වෙන්නේ කියලා අපි සම්පූර්ණ ෆොටෝ එකක් අපි කියන්නේ සම්පූර්ණ ෆොටෝ එකක්ම අරගෙන ඊළඟට අපි බලමු මේවෙන් එඩිට් කරද්දි කොහොමද මේ තැන්වලදී මේවා භාවිත වෙන්නේ කියලා. ඇත්තටම මේවෙන් අපිට කරන්න පුළුවන් දේ ගැන විතරයි මට මෙතෙන්දී ඔය කට්ටියට නිකන් අයිඩියා එකක් දෙන්න ඕනේ වෙන්නේ. එහෙම නැතුව මේ කියන්නේ මේක ගැඹුරට මෙහෙම අවශ්‍යතාවයක් නැහැ මේ අවස්ථාවේදී අපිට ඒක ඒ කියන්නේ මේක ප්‍රැක්ටිකලි යූස් කරද්දී අපි බලමු කොහොමද එකින් එක ටූල් එක අපිට ඒ කියන්නේ සමහරවිට දැන් මේ වයිදී දැන් මෙහෙම දෙයක්ත් තියෙනවා. දැන් මේක එකක් යූස් කරලා කියන්නේ අපිට අපිම හදා ගන්න ඕනේ මේ ෆොටෝ එකේ හැටියට. ඔය කට්ටිය එක්ස්පීරියන්ස් එකෙන් මේකේ එඩිට් එකෙන් පස්සේ දැන් මොකක් හරි එක්ස්පෝෂර් එක වෙනස් කරලා ඊළඟට අපි කරන්නේ මොකද්ද? කියන්නේ මුලින්ම අඩුපාඩු ටික මකා ගන්න ඕනේ මුලින්ම. දැන් හිතන්න ඔක්කොම නොයිස් උත් අයින් කරලා ඔක්කොම ඉවර කරලා අපේ ස්කින් එක කියන්නේ ස්කින් එකක් තියෙන. කියන්නේ අපි හිතන්න මූණක් තියෙන ෆොටෝ එකක් කියන පෝට්‍රේට් එකක් හිතන්න. ඔය පෝට්‍රේට් එකේ ඔක්කොම නොයිස් ඔක්කොම ඉවත් කරලා ඊට පස්සේ ඔක්කොම ෂාර්ප්නස් උත් ඇඩ්ජස්ට් කරලා අපේ ඊට පස්සේ හැදුවොත් එහෙම අපේ මූණේ තියෙන පිම්පල්ස් ටික අයින් කරන්න හැදුවොත් එහෙම එතකොට ආටිෆිෂල් ගතියක් එන්න ඉඩ තියෙන chance එක ගොඩක් වැඩි. ඒතකොට අපිට ඒක අර පළපුරුද්දෙන් අපිට ඔක කරලා ෆොටෝස් 400-500ක් කරපුවාම ඔය කට්ටියට ඒ ෆොටෝ එකට අදාළව ඔය කට්ටියට අයිඩියා එකක් එනවා මෙන්න මේ ස්ටෙප් එකෙන් පස්සේ මෙන්න මේ ස්ටෙප් එක තමයි ෆලෝ කරන්න ඕනේ. ඊට පස්සේ ඒ කියන්නේ ඒකේ තියෙන අපේ අර ෆ්ලෝ chart එකක් වගේ අපි මුලින්ම එකක් කරනවා ඊට පස්සේ තව මොකද්ද කරන්න කියලා අපි ඔය කට්ටිය මයින්ඩ් මැප් එකක් තියෙන්න ඕනේ මොකද්ද මේ ෆොටෝ එකට අදාළව කරන්නේ කියලා. ඒ කියන්නේ කලර් ග්‍රේඩින් නම් ගොඩක් ප්‍රශ්නයක් නැති වෙන්න පුළුවන්. ඒ වුණාට සමහර වෙලාවට අපි යොදා ගන්න ඒ කියන්නේ කලර්ස් එහෙමත් වෙනස් කියන්නේ නොයිස් අයින් කරන්න. දැන් මෙතන තියෙනවානේ ෂාර්ප්නස් වෙනස් කරන්න, වින්ටේජ් කරන්න. එතකොට මේ ගොඩාක් තියෙනවා. එතකොට ඒ වගේ දේවල් වලදී ෆොටෝ එක එඩිට් කරද්දී අපි පොඩ්ඩක් අර පිළිවෙල ගැන අපි අපේ ප්‍රැක්ටිස් එකෙන් අපිට යම්කිසි මට්ටමකට අපි එනවා. එතකොට ඔය කට්ටියට තේරෙනවා කොයි විදිහටද මේ ෆොටෝ එක එඩිට් කරන්න ඕනේ. කියන්නේ මොන විදිහටද මොන පිළිවෙලටද කියලා ඔය කට්ටියට මේක ඇඟට එනවා. හරි. එහෙනම් අපි දැන් මේ වීඩියෝ එකෙන් අපි කතා කරේ ග්‍රැජුවේටඩ් ෆිල්ටර් එක. ඊට පස්සේ ඊළඟ එකෙන් බලමු අපි රේඩියල් ෆිල්ටර් එක කොහොමද වැඩ කරන්නේ කියලා. එහෙනම් සුබ දවසක්. අදට වීඩියෝ එක මේක. ඊට පස්සේ අපි වීඩියෝ එකක් දාන්නම් මේ රේඩියල් ෆිල්ටර් එකට.